නුඹ නම් වද මගේ මාර නුඹයි කිප්පෙල දුන්නම් මල් මාර. හද සොඳින් අද වැවෙන මගේ සාර. කෙලෙ හද නුඹ පව්කාර කෙලෙ මේක බෝඩරේ නම් පුතු හම්බන්තොට මේක තම අපේ බෝඩරේ නම් දොඩ. තොඩ මල්ලු ගෙවන් එන මගේ හම්බන්තොට මේක තම මව් බිම මගේ හම්බන්තොට යෝ. ඒ මගේ ලෝකේ නම් සලු සාර වෙලා උඹ ඉන්නේ මගේ පදන් හැඩකාර වෙලා උඹ හැඩවත් දෙක මල් මාර වෙලා මං වදන් දුන්නොත් තොපි දුවනව හැඩ වෙලා යේ. මේක නම් මගේ හුත බෝඩරේ මේකේ ඉන්නේ හම්බන්තොට කෙරුව තමයි බෝඩරේ. දුම ගලා ඉන්නේ පඳ පවනේම රත් වෙලා අපි ඉන්නේ හැමදාම තුතු හඳේ රත් වෙලා. අසන්සුන් ගමන ගෙව්වේ මගේ ආදර ජීවින ගමන මේක තම බෝඩරේ හම්බන්තොට වෙන්නේ නෑ කාට පදිරි නම් හම්බන්තොට. කවුරු කොම්ම කිව්වත් මං ගැන දන්නේ මගේ කැමරමන් තම ජීවිතේ හදු දන්නේ. මම නම් රෙල්ල මේ හැඩ මල්ලි දන්නේ මේ බෝඩරේ හුතු අපේ තම අපි ගැන දන්නේ. ය කුසියා යෝ. මේක මගේ බෝඩරේ නුඹ ඉන්නේ හැමදාමත් ගෙවිලා ඉන්නේ මගේ ජීවිතේ තාමත් කෙල්ලෝ නම් ඕනේ නෑ ජීවිත හැමදාමත් ඉන්නේ සතුටින් හුත මං හැමදාමත් ගෙවන්නේ හම්බන්තොට. අපිට කවුරු පදිරි නම් වෙන්නේ නෑ තාම වෙන්නේ නෑ කාට කාට පදිරි නම් මේක මගේ බෝඩරේ වෙන්නේ නෑ හුත්ත පදිරි නම් යෝ. පදිරි කියන වචන මගේ තේරුම හුත්ත ගලපන්න වෙලා ඉන්නේ මගේ ලෝකේ අද මම ගලපන්න වෙලා නෑ කාට පදිරි නම් හුත්ත හම්බන්තොට. ඉස්සෙල්ලා දුන්න වදන් පැලවෙන්න මාර පිස්සු කෙල්ලෙක් නුඹ හින හැඩ මගේ මාර නුඹ එනවද යන්න මගේ ලෝකේ සරු සාර. මේක මගේ බෝඩරේ ඉන්නේ හැමදාම යෝ කට්.